ආ මේ මචං අදද විභාගේ? අඩෝ අපිට කිව්වෙවත් නෑනේ බං. මගේ නම් ඊසි බං. මං 99 ටාගට් කරලා තමයි ආවේ. බං මං මේ අද විතරක් අර නිකන් මේ ඔළුව දාලා යන්න ආවේ. මට මේ වැඩක් තියෙනවා බං කරන්න. මේවට ඇවිල්ලා වැඩක් නෑ බං. අඩෝ මෙලොව දෙයක් පාඩම් කරේ නෑ බං. ෂික් ඊයේ පොත අතට ගත්ත විතර ඔන්න බෑ බං ගෙදර පාඩම් ගන්න. පොඩි උන් කෑ ගහනවා කොහොමද අපි කරන්නේ බං? උඹ මට ඉස්ලේපරේ දෙනවා වගේ රඟපාපන් හරිද? මේ මගේ මේස් එක අස්සේ උත්තර කොළ දෙක තුනක් තියෙනවා. මං උඹට ඒ ටික ෂේප් එකේ දාලා එවන්නම්. මං නම් ගැන විභාගෙ ලියන්න ඕනේ නෑ බං. යකෝ විභාගෙට පුළුවන් ද මිනිහගේ ජීවිතය වෙනස් කරන්න. මොන පාඩම්ද බං මං නම් පොතක් අතින්වත් ඇල්ලුවේ නෑ. විභාගේ? ආ ලියපන් ලියපන්. ගෙනල්ලා තියෙන මචං මං දැන් කරන වැඩේ ෆෝන් එක හෙමීට එළියට අරන් ඒකේ තියෙන ටික බලාගෙන ලියනවා මචං. මං උඹලටත් කියා දෙන්නම් හරිද? හිතේ බය තියාගන්න එපා මචං. ඔය හිතේ බය තිබා උඹ බය වෙන්න එපා. උත්තර කොලේ මෙහෙම ෂේප් එකේ දීපන්. ඕක මේ බයෙන් බයෙන් වගේ සැකෙන් දුන්නොත් තමයි මොනාද බං බය වෙන්න එපා. ආ අදද විභාගේ? අඩෝ මේ අපිට කිව්වෙවත් නෑනේ බං. අඩෝ කසුන් උඹවත් කියන්න එපැයි බං. අඩෝ බලන් දැන් මං මොනවද ලියන්නේ කියන්කෝ. මං නම් හෙට යන්නේ දැන් නෑ බං. උඹලා ඕන දෙයක් කරගනි.